මේ පේන විදිහේ ලේසර් ඉෆෙක්ට් එක කොහොමද Filmora 11 software එකෙන් හදාගන්නේ කියන එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි දැන් බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මෙතනදී මම යූස් කරන්නේ Filmora 11 software එකේ තියෙන තවත් එක සුපිරි ෆීචර් එකක් ඉෆෙක්ට් එකක් කිව්වත් වැරදි නෑ. ඉතින් ඒ තමයි AI portrait කියන එක. ඉතින් මම මුලින්ම Filmora 11 software එක ඕපන් කරගන්න. ඉතින් ඕපන් කරගත්තාම ඕපනින් වින්ඩෝ එකේ මොකට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා AI portrait කියලා. ඔයාලට පුළුවන් මේක ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ විදිහට effects AI portrait කියන section එකේ මේ විදිහට effects ටිකක් enable වෙනවා. ඒ කියන්නේ appear වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් normally normal project එකක් ඕපන් කරලා effects AI portrait කියන එකට ආවත් මේ feature මේ effects ටික බලා ගන්න. හරියට අපි දැන් බලමු කොහොමද මේවා use කරන්න කියලා. ඉතින් මම මුලින්ම stock media එකට ගිහිල්ලා footage එකක් import කරගන්න. ඊළඟට effects කියන section එකේ නැවතත් යනවා AI portrait කියන එකට. ඉතින් මෙතනදී ඔයාට laser eye effect එක විතරක් නෙමෙයි මෙතනදී ඔයාට තියෙන human segmentation effect එක, human pixelate, human border, neon trend මේ විදිහට ගොඩක් effects තියෙනවා. ඉතින් මේ ඕනම effect එකක් ඔයාට පුළුවන් ඕනම effect video එකකට add කරන්න. ඉතින් විශේෂයෙන් ඔයා dancing video කරනවා නම් ඔයාට මේ ගොඩක් වැදගත්. ඉතින් මම මෙතනදී ඔයාට මුලින්ම පෙන්නන්නම් කොහොමද මම laser eye effect එක හැදුවේ කියලා. ඉතින් මෙතනදී ඔයාට simple ඉතාමත් simple දෙයක් කරන්න තියෙන ඒ තමයි මෙතන effects ආවා, AI portrait එකට ආවා. laser effect එක තියෙන මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් laser eyes 1 කියලා. මේක download කරගත්ත double click කරලා ඊට පස්සේ ඔයාලට තියෙන්නේ simply drag and drop. ඊට පස්සේ මේ විදිහට effect එක add කරා. boom. ඔන්න අපි හදලා ඉවරයි laser eye effect එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් laser eye effect එක ඔන්න ඔය විදිහට හදලා ඉවර කරා. ඉතින් ඔයාලට බලා ගන්න හයි කොච්චර simple ද කියලා මේතනදී මේවදී effect එකක් මේ ඉන්න මනුස්සයට add කරන එක. ඒ වගේම තව effect එකක් ඔයාලට පෙන්නනම් blinking eyes effect එක. ඒකත් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ආවා blinking eye effect එක download කරගත්තා. මෙන්න මේ විදිහට add කරා blinking eyes effect. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ලේසිද කියලා මේ වැඩේ. මේ තියෙන ඕනම effect එකත් එහෙමයි. ඕනම effect එකක් ඔයාලට තියෙන්නේ simply drag and drop. උදාහරණයක් විදිහට මේ clone effect එක drag and drop වෙන effect එක add වුණා. ඉතින් මෙතනදී සමහර වෙලාවට ඔයාගේ footage එකත් එක්ක මේ සමහර effects හරියට add වෙන්නේ නැති වෙයි. ඉතින් එහෙම වුණොත් ඉතින් ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ footage එක වෙනස් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ effect එක change කරන්න. කලින් කිව්වා වගේ dancing කරන කෙනෙක්ට එහෙම මෙන්න මේ effect මේ වගේ effects ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඒ අදාළ effect එක drag and drop කරලා එක drag and drop එකකින් මෙන්න මේ විදිහට ගානට simple ඒ කියන්නේ ගානටම මේ effect එක add වෙලා මෙන්න මේ විදිහට play වෙනවා. ඉතින් ඔයා කැමති නම් Filmora 11 software එකේ තියෙන තවත් මේ විදිහේ supreme effects ගැන ඉගෙන ගන්න ඔයාට පුළුවන් මේ දැන් හිටන playlist එක click කරන්න. මේ playlist එකේ මම ඒ වගේ videos ගණනාවක් කරලා තියෙනවා. ඉතින් එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් video එකකින් තවත් අලුත් effect එකකින් ළඟදීම හමු වෙමු.